අයිබෝන් සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. ඔන්න අපි අද ආවා කිව්වා වගේම සාමාන්‍ය දැනීම ආදර්ශ ප්‍රශ්න පත්‍රයකුත් අරගෙන ඔයාලට මේ ප්‍රශ්න පත්‍රයේ ව්‍යුහය ගැන කතා කරනකොට ප්‍රශ්න 40කින් සමන්විත වෙනවා මේ ප්‍රශ්න පත්‍රය. ඒ වගේ මේ ප්‍රශ්න 40 ඇතුලේ සාමාන්‍ය දැනීම කාලීන නොවන කරුණු වලින් ප්‍රශ්න 25කුත් කාලීන කරුණු වලට අදාළව 2019 අගභාගයත් 2020 වර්ෂයටත් අදාළව කාලීන දැනුම ප්‍රශ්න 15කුත් අන්තර්ගත වෙනවා. අපි බලාපොරොත්තු වෙනවා මේ ප්‍රශ්න 40න් වැඩි ප්‍රශ්න ප්‍රමාණයකට ඔයාලට සාර්ථකව පිළිතුරු ලියන්න හැකියාව ලැබෙයි කියලා. අපි ප්‍රශ්නේ කියාගෙන යනවා. ඔයාලා කඩදාසියක් පෑනක් ළඟට අරන් සූදානම් වෙන්න. ප්‍රශ්නය කියනකොට උත්තරය ඔයාලගේ මතකයේ තියෙනවා නම් සටහන් කරගන්න. ටිකක් වෙලා මතක් කරගන්න අවශ්‍ය නම් ඔයාලා එක්ක මේ වීඩියෝ එක පෝස්ට් කරලා මා ප්‍රශ්නය මතක් කරලා පිළිතුරු ලියලා ඊළඟ ප්‍රශ්නයට යන්න පුළුවන්. එහෙම නැත්නම් ප්‍රශ්න ටිකට එක දිගට වීඩියෝ එක අහගෙන ප්‍රශ්න ටිකට පිළිතුරු ලියාගෙන ගිහිල්ලා ඊට පස්සේ මගේ අරිච්ච ප්‍රශ්න තියෙනවා නම් නැවත වරක් වීඩියෝ එක ප්ලේ කරලා ඔයාලට මේ ප්‍රශ්න අහන්න පුළුවන්. ඒ කුමනාකාරයකට හොයාලා නිවැරදිව ඔයාලට හැකි පමණින් කඩදාසියේ උත්තර ටික ලියාගත්තට පස්සේ ඒ උත්තර ටික මේ වීඩියෝ එකට යටින් මේ කමෙන්ට් සෙක්ෂන් එකට ගිහිල්ලා කමෙන්ට් එකක් හැටියට පිළිතුරු ටික සටහන් කරන්න. අපි ඔයාලගේ ප්‍රශ්න වලින් කීයක් හරිද කියන කාරණාව අපි රිප්ලයි එකක් හැටියට ඔයාලට දානවා. සමහරවිට අපේ ප්‍රශ්න අතර තිබෙන කාල පරතරය ඊටමත්ම කුඩා කියලා, ඊටමත් අඩුයි කියලා ඔයාලට හැඟෙන්න පුළුවන්. ප්‍රශ්න අහන වේගය වැඩි කියලා කියන්න පුළුවන්. නමුත් අපි මේ හැම දෙයක්ම කරන්නේ ඔයාලගේ data ටික ඉතුරු කරලා දෙන්න. ඔයාලට මේ ප්‍රශ්න ටික අහගන්න රැඳිලා ඉන්න තියෙන කාල වේලාව අඩු කරලා දෙන්න. ඔයාලට මේ කාල වේලාව පිළිබඳ මොකක් හෝ ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට කරන්න තියෙන හොඳම දේ තමයි වීඩියෝ එක අදාළ තැනදී නවත්ත ගන්න. නවත්තලා නැවත වරක් ඕනනම් අහන්න පුළුවන්. පිළිතුරු මතක් කරගෙන පිළිතුරු සටහන් කරගෙන ඊළඟ ප්‍රශ්නට ඔයාලට යන්න පුළුවන්. එහෙම නැත්නම් වීඩියෝ එක නැවත වරක් ක්‍රියාත්මක කරලා රීප්ලේ කරලා ඔයාලට මේ ප්‍රශ්න වලට සපය ගන්න පුළුවන්. ඕනම ආකාරයකින් ඔයාලගේ අතේ වීඩියෝ එක තියෙනවා. ප්‍රශ්න ටික ඇහුවමයි වෙන්නේ නැහැ. ඔයාලට ආපහු අහන්න පුළුවන් විදියට තමයි මේ YouTube channel එක කරා මේ විදියට ප්‍රශ්න ටික ලබා දෙන්නේ. ඒ නිසා මේ වීඩියෝ ක්‍රියාත්මක කරලා ඔයාලා ප්‍රශ්න ටික බලා ගන්න. එහෙනම් අපි යමු සාමාන්‍ය දැනීම ආදර්ශ ප්‍රශ්න පත්‍රයට. පළවෙනි ප්‍රශ්නය Children of the Sun කාගේ කෘතියක්ද? දෙවෙනි ප්‍රශ්නය 2019 නොබෙල් සාමත්‍යාගය හිමි වූයේ කාටද? තුන්වෙනි ප්‍රශ්නය ලංකාවේ තුන්වන ජාත්‍යන්තර ගුවන් තොටුපොළ කුමක්ද? හතරවෙනි ප්‍රශ්නය හදිසි මරණ පරීක්ෂණයක් පැවැත්වීමට බලය ඇති දෙදෙනා කවුද? පස්වෙනි ප්‍රශ්නය එක්සත් ජාතීන්ගේ සංවිධානයේ ප්‍රධාන අංශ කීයද? හයවෙනි ප්‍රශ්නය ශ්‍රී ලංකාවේ වැඩිම දිස්ත්‍රික් ප්‍රමාණයක් ඇතුළත් වන පළාත කුමක්ද? හත්වෙනි ප්‍රශ්නය පසුගිය කාලය පුරා ලංකාවේ කෘෂිකාර්මික කටයුතු වලට වැඩියෙන් බලපෑම් ඇති කරන ලද සත්වයා කවුද? අටවෙනි ප්‍රශ්නය ලෝක ප්‍රකට චිත්‍ර ශිල්පී පැබ්ලෝ පිකාසෝ කවර ජාතිකයෙක්ද? නවවෙනි ප්‍රශ්නය 11 වන බ්‍රික්ස් සමළුවේ තේමාව කුමක්ද? 10 වෙනි ප්‍රශ්නය ඇෆ්ගනිස්තානයේ භාවිතා වන මුදල් ඒකකය කුමක්ද? 11 වෙනි ප්‍රශ්නය ස්වාභිමානී සම්මානය පිරිනමනු ලබන්නේ කුමන ආයතනයක් මගින්ද? 12 වෙනි ප්‍රශ්නය පසුගිය වසරේ විවෘත ගෝල්ෆ් තරඟාවලියක් ජයගත් ශ්‍රී ලාංකිකයා කවුද? 13 වෙනි ප්‍රශ්නය සෝල්බරි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව යටතේ ක්‍රියාත්මක වූ පාර්ලිමේන්තුවේ ප්‍රථම කතානායකවරයා කවුද? 14 වෙනි ප්‍රශ්නය බ්‍රසීලයේ අගනුවර කුමක්ද? 15 වෙනි ප්‍රශ්නය ලංකාවේ ප්‍රථම කේබල් කාර් ව්‍යාපෘතිය කුමක්ද? 16 වෙනි ප්‍රශ්නය යුරෝපා සංගමයේ සමාජිකත්වය ලබා ගැනීමට බලාපොරොත්තු වන අලුත් රට කුමක්ද? 17 වෙනි ප්‍රශ්නය කටුනායක අධිවේගී මාර්ගයේ සංකේත අංකය කුමක්ද? 18 වෙනි ප්‍රශ්නය පරිවසන්දේශයේ කතුවරයා කවුද? 19 වෙනි ප්‍රශ්නය ළමයෙකුගේ උත්තරීතර භාරකරු කවුද? 20 වෙනි ප්‍රශ්නය 2019 දී 6 වන වරටත් ගෝල්ඩන් ෂූ සම්මානය දිනාගත්තේ කවුද? 21 වෙනි ප්‍රශ්නය පෘතුගීසීන් විසින් ලංකාව හැඳින්වූ නම කුමක්ද? 22 වෙනි ප්‍රශ්නය ඇල්ජීරියාවේ නව ජනපති කවුද?
23 වෙනි ප්‍රශ්නය. පදවිය වැව ඉදිකරන ලද රජතුමා කවුරුන්ද? 24 වෙනි ප්‍රශ්නය. ඇමරිකාවට අධ්‍යාපනය හැදෑරීමට විදේශ සිසුන් වැඩියෙන් පැමිණෙන්නේ කුමන රටකින්ද? 25 වෙනි ප්‍රශ්නය. 2019 නොබෙල් සාහිත්‍ය සම්මානය හිමි වූයේ කාටද? 26 වෙනි ප්‍රශ්නය. ශ්‍රී ලංකාවේ 27 වන යුද හමුදාපතිවරයා කවුද? 27 වෙනි ප්‍රශ්නය. සූර්යයා මගින් නිකුත් කෙරෙන මිනිසාට අහිතකර කිරණ විශේෂය කුමක්ද? 28 වෙනි ප්‍රශ්නය. කෝට්ටේ රාජධානියේ ප්‍රථම රජතුමා කවුරුන්ද? 29 වෙනි ප්‍රශ්නය. ප්‍රථම ක්‍රිකට් ලෝක කුසලාන ජයග්‍රහණය ලැබූ රට කුමක්ද? 30 වෙනි ප්‍රශ්නය. විශ්ව ළමා දිනයේ යෙදී ඇත්තේ කවදාටද? 31 වෙනි ප්‍රශ්නය. ලෝක සරණාගතීන් සම්බන්ධව ක්‍රියාත්මක වන එක්සත් ජාතීන්ගේ නියෝජිත ආයතනය කුමක්ද? 32 වෙනි ප්‍රශ්නය. ශ්‍රී ලංකාවේ ප්‍රථම ජනමත විචාරණය පැවැත්වූයේ කුමන වර්ෂයේදීද? 33 වෙනි ප්‍රශ්නය. සූඩානයේ විසින් අභ්‍යවකාශ ගත කළ ප්‍රථම චන්ද්‍රිකාව ගුවන් ගත කළේ කුමන රටක සිටද? 34 වෙනි ප්‍රශ්නය. රැමෝන් මැග්සේසේ සම්මානය දිනාගත් ප්‍රථම ශ්‍රී ලාංකිකයා කවුද? 35 වෙනි ප්‍රශ්නය. ජූරි සභාවක් ඉදිරියේ නඩු විභාග කරන්නේ කුමන අධිකරණයක් විසින්ද? 36 වෙනි ප්‍රශ්නය. ලංකාවේ බෞද්ධ පාසල් නගා සිටුවීම සඳහා මූලිකත්වය ගැන කටයුතු කළ ඇමරිකානු හමුදා නිලධාරියා කවුද? 37 වෙනි ප්‍රශ්නය. මාලදිවයිනේ ජාතික ගීයේ සංගීත අධ්‍යක්ෂකවරයා කවුද? 38 වෙනි ප්‍රශ්නය. වෛද්‍ය විද්‍යාවේ පියා කවුරුන්ද? 39 වෙනි ප්‍රශ්නය. ජාතික ක්‍රීඩා සභාවේ වත්මන් සභාපතිවරයා කවුද? මෙන්න අපේ සාමාන්‍ය දැනුම පළවෙනි ආදර්ශ ප්‍රශ්න පත්‍රයේ අවසාන ප්‍රශ්නය. චීනයේ තම රටින් පිට වූ ප්‍රථම යුද කඳවුර පිහිට වූයේ කොහේදීද? ඔන්න ඔය විදිහට තමයි අපේ පළවෙනි ආදර්ශ ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න ටික සකස් වෙලා තියෙන්නේ. ප්‍රශ්න 40ම අපි ඔබෙන් ඇහුවා. අපි හිතනවා ඔයාලට මේ ප්‍රශ්න 40න් වැඩි ප්‍රමාණයකට උත්තර සපය ගන්න හැකි වෙන්න ඇති කියලා. ඔයාගේ ප්‍රශ්න වලින් කීයක් හරිද කියලා බලා ගන්න මේ වීඩියෝ එකට යටින් මෙහි තියෙන කමෙන්ට් සෙක්ෂන් එක. මේ කමෙන්ට් සෙක්ෂන් එකට ගිහිල්ලා ඔයාලා කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ ඔය කඩදාසියේ ලියාගත්තු උත්තර ටික හරියට ගලපලා අපි බලන්නම් ඔයාගේ ප්‍රශ්න වලින් කීයක් හරිද කියලා. බලලා අපි රිප්ලයි එකක් ඒකට දෙන්නම්. ඒ වගේම මතක තියාගන්න මේ ප්‍රශ්න 40ට අදාළව නිවැරදි පිළිතුරු ටික අපි මීළඟ ආදර්ශ ප්‍රශ්න පත්‍රයත් එක්කලා ළඟදිම ඔයාලට ලබා දෙනවා. මතක් කරන්න ඕනේ ඒ වගේම මේ වගේ ප්‍රශ්න සහ උත්තර අලුත් කාලීන නොවන කරුණු එක්කලා සාමාන්‍ය දැනීම විභාග වලට පෙනී ඉන්න ඔයාලට අවශ්‍ය කරන විභාග ආකෘති ලබා ගන්න නිරන්තරයෙන් අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. අපි ඒවා නිකුත් කරපු ගමන් ඔයාලට පණිවිඩය ලබා ගන්න අපේ SL exams tutorials FB page එක like කරලා තියාගන්න. SL exams tutorials YouTube channel එක subscribe කරාට පස්සේ ඉස්සරහින් එන bell icon එකත් click කරලා තියාගන්න. ඒ වගේම ඔයා මේ වීඩියෝ එක කැමති නම් like එකක් දාන්න, තවත් අයට බලන්න මේ වීඩියෝ share කරන්න. එහෙමනම් අපි ඊළඟ වීඩියෝවත් එක්කලා හමු වෙමු. එතෙක් ඔබට ජය වේවා.